Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ගහන්නයන්නේ නින්ජා ගේම් එකක් බං. නම දන්නේ නෑ මොනව නම නින්ජා ගේම් එක. හරි අපි පළවෙනි මිෂන් එක ප්ලේ කරලා බලමු. මම මේක ගහලා තියෙනවා. ඉස්සර වගේමයි බං වෙනසක් නෑ. ශිරාවටම තමයි යකෝ. අඩෝ මේ මොකද මේ? හරි හරි අපි මූව මරමු. හරි ගැම්මට යමන් ගැම්මට. අඩෝ අඩෝ. මේ මොකද මං මේ? අම්මට. එහෙම තමයි ඉතින් පොඩ්ඩක් දන්නේ නැද්ද ඉස්සර ගහපු ගේම් එකක් දැන් ගහද්දි එහෙම තමයි. ඉතින් මං මේ වර නම් දෙනවා. පුරුදු වෙන්න කරනවට නෙමෙයිනේ බං මේවා. උඹලට මේක ගහන්න පුරුදු වෙන්න ඕනේ තාම. මම නම් ආයේ පුරුදු වෙන්න ඕනෙත් නෑ. බලපන් ගැම්මට යන විදිහ උඹලට පුළුවන්ද මෙහෙම? පුළුවන් අම්මා හරි හරි ඉතින් ඔය දන්නේ නැද්ද ඔය පොඩ්ඩ පොඩ්ඩ ඩාන් වෙනවා ඩුම් වෙනවා. ඔව් ඔහොම තමයි. අඩෝ මෙතන දෙන්නෙක් හිටියනේ ඇලවිලාද? නෑ නෑ බං පිස්සුද? ඔය බලපන් මූට වෙන වැඩේ. අඩෝ වැදුන්නේ නෑ කියන් ඔය. හරි මං අද මේකේ පළවෙනි මිෂන් ටික තමා ප්ලේ කරන්න හිතන් ඉන්නේ. දෙවෙනි එපිසෝඩ් එකක් දාන්න හිතන්නේ. හරි දැන් එව්ව මේව වැඩක් නෑ. වීඩියෝ එක ඔයාලා බලන්නේ නිකන්ද? මොකද්ද බං නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕක ඔබන්න මොකටද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහක වෙන්න එපා. ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබලා දාහන් බං. අඩෝ ඔබලා විතරක් මදි. සබ්ස්ක්‍රයිබ් කරමු නැති අය සබ්ස්ක්‍රයිබ් කරපන් බං. මෙතන උගලක් තියෙන්නේ. ෂෙයා කරපන්, කමෙන්ට් කරපන් අනිවාර්යෙන්. මොකද්ද බං ඉතින් නිකන් ඔය ලයික් බටන් එක තියෙන්නේ ඔබන්නනේ. නැත්තම් ලයික් බටන් එක ෆෝන් එකට දාන්න නෑනේ බං. අන් ඒකයි. අඩෝ උඹ මොකද්ද මං මොකද්ද? උඹත් මිනිහෙක් මං මිනිහෙක්. හැබැයි මං නින්ජා කෙනෙක් බං. නින්ජලා දැන් මිනිස්සුනේ බං නින්ජලා වෙන්නේ. දැන් මුවොත් මිනිහෙක් මාත් මිනිහෙක් උඹත් මිනිහෙක්. අන් ඒකයි. හරි බං ඔව්වා. සැලෙන්නේ නෑ ගැම්මට යමන්. හරි. දැන් අපි තුන්වෙනි මිෂන් එක ප්ලේ කරලා බලමු. ඔන්න ඔහොම ගැම්මට යමන්. කොහොමද? පැනපන්. මොකද්ද බං මේ නින්ජාවරයා? බලපන් උගේ ඇඳුම. හිතපන්කෝ මං අලුත් ඇඳුමක් මූට මහලා දෙන්නම්. බලපන් හැටි. මේක නිකන් යකෝ සුමානකින් හෝදලා නෑ වගේනේ. ආ නින්ජලානේ නේ අම්මට සිරි. අඩෝ අඩෝ. කැත වැඩ කරන්න එපා පිටුපස්සේ. කතාව කිද්දි ගහන්න පුරුදු වෙන්න එපා ඔහොම. මේ මෙව්ව එකතු කරන්න ඕනි බං. නැත්තම් ඊළඟ මිෂන් වලට යන්න බෑ. ඒකත් හරි. දැන් ඊළඟ එකට. උඹලට පුළුවන් මේ වගේ වේගෙන් ගේම් එක ගහන්න. පිස්සුද බං? මාත් මේ ගහන්නේ පළවෙනි ටික හින්දා. අඩෝ අඩෝ. උඹ මොකಾದ මං මොකಾದ? උඹත් මිනිහෙක් මං මිනිහෙක්. හැබැයි මං නින්ජා කෙනෙක්. මේ ගේම් එකේ හැටියට. අන් ඒකයි. අඩෝ අඩෝ ලැග් වුණා. ලැග් වුන්නේ නෑ, ලැග් වුන්නේ නෑ. අඩෝ ඉතින් ලැග් වුණා පොඩ්ඩක්. ගණන් ගන්න එපා ඉතින් පොඩ්ඩ පොඩ්ඩ එහෙම තමා. අඩෝ අඩෝ මෙතනින් යන්නේ කොහොමද? අඩෝ මෙව්වා ගන්නම ඕනේද බං? නැත්තම් මං මෙව්වා නිකන් නෙමෙයි තියෙන්නේ, ගන්න ඕනි ඔක්කොම ගන්න ඕනේ. ඔව් බලපන් මූණ මං දාන වෙට්ටුව. අනී රෙද්ද තොගේ. ඒ නරක තැන් වලට අඳින්නේ නෑ. අම්මට සිරි. ආ මොක්ක රෑට කෑවේ නැද්ද? ආ රෑට කෑවේ නැත්තම් කියන්න. හැබැයි මං මොකුත් අරන් දෙන්නේ නෑ උඹට. කොහොමද ඉතින්? කොහොමද ඉතින් මචං බොම්බයි ලුණු කෑවද? ඔයාලා කෑවේ නැද්ද බොම්බයි ලුණු? මොනවද බං? හැබැයි මම නම් අරන් දෙන්නේ නෑ බොම්බයි ලුණු කෑවේ නැත්තම්. අඩෝ කතාව මැද්දේ පැරදුනා කියහන්කෝ. පැරදෙන්න නෑ මූට හෙල්ත් තියෙනවා. මං මේක ගහලා නවත්තන්න හිතාන ඉන්නේ. ඔන්න ඔහොම ගැම්මට යමන් ගැම්මට. ඉතිහාට යමන්. හරි ඉතින් ඔහොම යමන් ඔහොම යමන්. මෙහෙම යන්න නැතුව ආයෙ වෙන කොහොම යන්නද?. උඹලටත් පිස්සු බං මං. අඩෝ අඩෝ. අඩෝ. අඩෝ අඩෝ. කැත වැඩ. මූ මොකද බං තුවක්කුවෙන් ගහන්න වෙඩි තියන්න බැරි වුණා. පිස්සුනේ බං ඕකට. ඒකයි. හරි ඉතින් ගැම්මට යන්. අඩෝ අඩෝ අවුට් වෙන්නේ නෑ. වැඩ්ඩෝ අවුට් වෙන්නේ නෑ. ඉතින් මමත් වැඩ වෙන්න එපා. හරි එහෙනම් අදට මේ වීඩියෝ එක ඇති. තව මේකේ පාර්ට් 2 එක එනකන් ගේන්නම් මම. එහෙනම් අදට ඇති එහෙනම් කොල්ලෝ අපි.